හායි කොහොමද? ඔන්න අදත් මම කේක් එකක් හදනවා පෙන්වන්න නෙමෙයි කියන්නේ ඩෙකොරේට් කරනවා පෙන්වන්න යන්නේ. ඕක කිලෝ 1.5 රිබන් කේක් එකක්. මේක තනිකර බටර් වලින් හදපු කේක් එකක්. මේක අඟල් 7 තැටි 3ක ග්‍රෑම් 500 දාලා බේක් කරලා තියෙන්නේ. මේ කස්ටමර් මට උදේට තමයි කෝල් කරේ මේ කේක් එක කරලා දෙන්න පුළුවන්ද කියලා. ඉතින් මම ඒක බාර අරන් කරලා දුන්නා. කස්ටමර්ට නම් ගොඩක්ම සතුටු වුණා. මොකද ගොඩක්ම අඩු කාලෙකින් ඒ කියන්නේ උදේට කියලා හවසට දුන්න කේක් එකක් ඕක. මම බාරගත්තා මේ ලොකුම එක හේතුවක් තමයි මම කොකෝමෙලන් තීම් එක හම්බුනේ. ඉතින් මම ඒ තීම් එකට හරි කැමතියි. ඒක හරි කලර්ෆුල් කේක් එක හරි ලස්සනට කරන්නත් පුළුවන්. අනිත් එක කස්ටමර් කොහොමත් ඉතින් ඒ වෙලාවේ කෝල් කරලා ඇහුවාම බෑ කියන්න බෑනේ කස්ටමර්ත් අසරණයිනේ. ඉතින් මට පුළුවන් කමක් තිබ්බ නිසා මම මේක බාරගත්තා. ඉතින් ওই විදිහට ක්‍රම් කෝට් කරලා ෆ්‍රිජ් එකේ තියලා අරගෙන තමයි මම ෆ්‍රිජ් එකේ විනාඩි 10ක් 15ක් තියලා අරන් තමයි මම ෆයිනල් කෝට් එක ගාන්නේ. කියන්න ඕනේ මේකට එන රේන්බෝ টොප් එක නම් මම හැදුවේ ක්‍රම් කෝට් කරාට පස්සේ කේක් එක. හේතුව ඒක දැන් මේ කේක් එකට අපි අලවන්න ඕනේ හින්දා ඒ টොප් එකට වේලෙන්න දෙන්න බෑ. ඒ টොප් එක මේ වෙට් විදියට ඒ කියන්නේ සොෆ්ට් විදියට තියෙන්න ඕනේ ෆ්ලෙක්සිබල් විදියට. ඉතින් මේක බටර් අයිසින් කේක් එකක්. තනිකර බටර් වලින් යන කේක් එකක්. මේ ඩෝලියස්ට්‍රා නෙමෙයි. ඉතින් රස ගැන ඔයගොල්ලන්ට අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ. මේකට හෑන්ඩ්මේඩ් ටොපර්ස් දෙකක් එනවා. ඊට අමතරව මම JJ ගේ පින්තූරේ පේපර් ටොප් එකක්. ඒක මම බෝඩ් එකක print out එක අරගෙන ඒ හැඩයටම තව බෝඩ් එකෙම කැල්ලක් කපලා අරන් ආය ඩබල් ලේයර්ස් දාගෙන අලව ගන්නවා. අර එතකොට ඒක හරි තික් එකට තියෙන නිසා. කොකෝමෙලන් වයි ඩක් වයි මම ෆොන්ඩන්ට් වලින් හැදුවේ. ඉතින් රේන්බෝ එක අලවනකොට මගේ අත වැදිලා ඔය බටර් අයිසින් උයි ෆොන්ඩන්ට් එකට යනකොට ඔය ප්‍රශ්න එනවා. ඉතින් ඔය බටර් අයිසින් එකේ ෆොන්ඩන්ට් ටොපර්ස් අලවනකොට අත වැදිලා ඩැමේජ් වෙනවා. ඉතින් අර ෆොන්ඩන්ට් එක උඩ ෆොන්ඩන්ට් අලවනවා තරම් ලේසි නෑ. ඉතින් ඊට පස්සේ අනිත් එක කියන්න ඕනේ මෙහිම කේක් එක බටර් අයිසින් කරගත්තු ගමන්ම ෆොන්ඩන්ට් ටොපර්ස් අලව ගන්න. මොකද බටර් අයිසින් එක අපි දැන් AC රූම් එකක වගේ තිබ්බොත් මේක ළඟදී මම දන්න කෙනෙකුටත් වෙලා තිබ්බා මටත් වෙලා තියෙනවා ඇත්තට. අයිසින් එක වේලුණාට පස්සේ ඔකට අපි ෆොන්ඩන්ට් ටොපර්ස් අලවන්න ගියාම අයිසින් එක ක්‍රැක් වෙනවා. එතකොට නීට් නැති වෙනවා කේක් එක. ඉතින් ওই විදිහට තමයි කේක් එක හැදුනේ. ඔක මම ඩිලිවර් කරේ පික්මි එකේ ෆ්ලෑෂ් එකේ නෙවෙයි. මොකද මම පික්මි ෆ්ලෑෂ් එකේ ඩිලිවර් කරලා නැහැ මීට කලින්. නමුත් දැන් හිතනවා එහෙම කරන්නත් පුළුවන් කියලා. මොකද අපි කාස් වල කේක් එක අරන් යනවා වගේ ඒගොල්ලන්ව සේෆ්ලි අරන් යනවා අපි කිව්වාම. එදා මම ඩිලිවර් කරේ මම ගියේ නැහැ පික්මි ඩ්‍රයිවර්ගේ අතේ. ඒ කියන්නේ කා එකක මං ඇරියේ. පරිස්සමෙන්ම ගිහිල්ලා දීලා තිබුණා. ඒක තමයි කියන්න ඕන උනේ ගිහිල්ලා එන්නම් ෂලෝම්.